යළිත් ප්‍රවෘත්ති. දෙරණ ලිටල් ස්ටාර් නව්වන අතරේ ජයග්‍රහණ ලැබූ පුංචි තරු පිළිගැනීමේ උත්සව කිහිපයක් පසුගියදා පැවැත්වුණා. දෙරණ ලිටල් ස්ටාර් නවවන අදියරේ වයස අවුරුදු 8න් 15 නර්තන අංශයේ දක්ෂතම පුංචි තරුව වූ යෙහන්ෂා බින්සන්දි දැරිය පිළිගැනීමේ උත්සවයක් පසුගියදා සංවිධානය කර තිබුණා. නිට්ටඹුව නගරයේ සිට රථ පෙළපාලියකින් පැමිණි යෙහන්ෂා බින්සන්දි දැරිය වියන්ගොඩ නගරයේදී පිළිගැනීමේ උත්සවයට එක් වුණා. මෙතර වයස අවුරුදු 12න් 15 නර්තන ආංශයේ ජනප්‍රියම පුංචි තරුව බවට පත් වූ දොන් ජිනේව්‍රා දියණිය පිළිගැනීමේ උත්සවයක්ද පසුගියදා සංවිධානය කර තිබුණා. ඇය රථ පෙළපාලියකින් බියගම නගරයේ සිට සපුගස්කන්ධ විශාකා බාලිකා විද්‍යාලය වෙත පැමිණියා. එම පාසලේ ගුරුපවතුන් හා සිසුවියන් විසින් එම දැරිය මහත් හරසකින් යුතුව පිළිගනු ලැබුවා. රුපියල් 113ක් පමණ වටිනා ගංජා තුගයක් සමග සැකකරුවන් දෙදෙනෙකු මහනුවර සිට වැල්ලවාය දක්වා ධාවනය වූ බසයකින් අදාළ ගංජා තුගය රැගෙන යමින් සිටියේදී උඩුනුවර වෙළම්බඩ පොලිසිය මගින් අත්අඩංගුවටගෙන තිබෙනවා. මාතර සිට කොළඹ බලා බන්ධනාගාර රැඳවුවන් සමග ධාවනය වූ බන්ධනාගාර බස් රථයක් අදාළුවම අනතුරට පත්ව තිබෙනවා. ලෝක ආබාධිත දිනේ නිමිත්තෙන් සාමයේ පණිවිඩය රැගෙන ගජබා රෙජිමේන්තුවේ ආබාධිත රණවිරු කොප්‍රල් කරුණාරත්න මහතා තාක්ෂණයෙන් ඉහළ බැරතන් සඳහා භාවිත කරන සැහැල්ලු රෝදපුටුවක් ආධාරයෙන් දෙවුන්දුර තුඩුවේ සිට පේදුරු තුඩුව දක්වා ගමන් කිරීමේ තෙවන දිනේ ඊයේ දහවල් මහභාගයේ සිට ආරම්භ කළ අතර එය අඹේපුස්ස සිංහ රෙජිමේන්තු කඳුවර අසලින් නිමා කළා. මරදාන සහිරා විද්‍යාලයේ වාර්ෂික ත්‍යාග ප්‍රදානය පසුගියදා විද්‍යාලයේ ප්‍රධාන ශාලාවේදී පැවැත්වුණු අතර එදී අධ්‍යාපන හා ක්‍රීඩා අංශයන්ගෙන් දක්ෂතා දක්වූ පාසල් සිසුන්ට ත්‍යාග හා සහතික පත්තිරි නැමුණා. කයට අයත් ගුවන් යානා දෙකක් ජපානයේ ආසන්නයේදී අනතුරට පත්ව තිබෙනවා. එම යානා දෙක සොයා විශේෂ සෝදිසි මෙහෙයුමක් ක්‍රියාත්මකයි. අමරිකාවේ මැරින් බලකායට අයත් KC-130 වර්ගයට අයත් ගුවන් යානයක් සහ FA-18 වර්ගයට අයත් ප්‍රහාරක යානාවක් කඩාවැටී තිබෙනවා. උඩුගුවනේ සිට නැවත ඉන්ධන පිරවීම සිදුකරන අතරතුර යානා දෙක අනතුරට පත්ව ඇති බවටයි සැක පළ කෙරෙන්නේ. කෙසේ නමුත් එය මෙතෙක් නිල වශයෙන් තහවුරු කර නැහැ. අනතුරට පත්වන අවස්ථාවේ යානා දෙකෙහි පුද්ගලින් 7 දෙනෙකු සිට ඇති බවටත් තොරතුරු වාර්තා වී තිබෙනවා. ඔවුන් අතරින් එක් අයෙකුගේ දිවි බේරා ගැනීමට ජපන් නාවික භටයින් සමත්ව ඇති බව සඳහන්. සිසු පිරිස සහ ගුවන් යානා දෙක සොයා විශේෂ මෙහෙයුමක් ක්‍රියාත්මකයි. නවවැදී පොදුරාජ මණ්ඩලයේ කරාතේ ශුරතා තරගාවලියෙන් ලෝකඩ පදක්කම් දෙකක් හිමි කරගත් ශ්‍රී ලංකා කරාතේ කණ්ඩායම බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළෙන් ඊයේ රාත්‍රියේදී යළි දිවයිනට පැමිණියා. දින 4ක් පුරා දකුණු අප්‍රිකාවේ ඩර්බන් නුවරදී පැවති පොදුරාජ මණ්ඩලයේ කරාතේ ශුරතා තරගාවලියට රටවල් 20කින් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 10කට අධික සංඛ්‍යාවක් සහභාගී වුණා. තරගාවලියට ශ්‍රී ලංකාවෙන් ක්‍රීඩිකාවන් 3 දෙනෙක් සහ ක්‍රීඩකයන් 18 දෙනෙක් එක්ව සිටියා. මෙහිදී ශ්‍රී ලංකාව නියෝජනය කළ කුරුණෑකල මලිදේව විද්‍යාලයේ අරොෂා නමරසිංහ කිලෝග්‍රෑම් 75ට අඩු කුමිතේ කරාතේ ඉසව්වෙන් ලෝකඩ පදක්කමක් හිමි කර ගැනීමට සමත් වුණා. එම ඉසව්වේම කිලෝග්‍රෑම් 67ට අඩු බරපන්තිය යටතේ තරග වැදුණු මහනුවර ධර්මරාජ විද්‍යාලයේ රමිත වීරසිංහද ලෝකඩ පදක්කමක් දිනාගත්තා. දවසේ සුම්පාත එසනින් දැන ගැනීමට ඔබ කළ යුත්තේ ඔබගේ ජංගම දුරකථනය භාවිත කර තිරේ 30 ආකාරයෙන් අද දරන SMS ලට සේවාව සක්‍රිය කර ගැනීමයි.